සිංහල ටිප්ස් ඇන්ඩ් රිවිව් YouTube channel එකට subscribers ලා 5000කට වැඩි වීමත් සමග මම තීරණය කළා ඔයාලට giveaway එකක් දෙන්න. first time මගේ YouTube channel එකෙන් මම live ආව වෙලාවෙදී ඔයාලට මම ස්තුති කරා මට subscribers ලා 5000කට අධික ප්‍රමාණයක් මගේ channel එකට ලබා දුන්නා. ඉතින් මේ live video එකේදී මම giveaways 3ක් කිව්වා. ඒ giveaways 3 මොනවද කියනවනම් Xiaomi Band 2 එක ඊගාවට VR box 3ක් එහෙමත් නැතිනම් මම දෙන්න හදන giveaway එකේ වටිනාකමට සමාන data හරි reload හරි ඔයාලට දෙනවයි කියලා. ඉතින් මම ඔයාලට කිව්වා මේ giveaways තුනෙන් ඔයා කැමතිම giveaway එක පහලින් comment කරන්න කියලා. ඉතින් ගොඩක් අය මගෙන් ඉල්ලා තිබුණේ VR box 3. ඉතින් ඔන්න අද මම VR box 3 ඔයාලට දෙන්න ගෑනලා තියෙනවා. වැඩි කතා නැතුව මම කෙලින්ම කියන්නම් කොහොමද ඔයා මේක දිනාගන්නේ කියලා. ඔයාට මේක දිනා ගන්න අවස්ථා තුනක් තියෙනවා. එකක් YouTube එක හරහා, අනිත් එක Facebook එක හරහා, අනිත් එක Instagram එක හරහා. YouTube එක හරහා ඔයා VR box එකක් දිනා ගන්න ඕන. ඔයා ඉස්සල්ලාම මගේ YouTube channel එක subscribe කරන්න ඕනේ. ඊගාවට මේ වීඩියෝ එකට like එකක් දාන්න ඕනේ. ඊගාවට ඔයා මේ වීඩියෝ එකට comment එකක් දාන්න ඕනේ. ඒ comments අතරින් වැඩිම likes තියෙන comment එකට තමයි මම එක VR box එකක් දෙන්නේ. ඊගා VR box එක මම දෙන්නේ Facebook එක හරහා. සිංහල tips and review කියලා Facebook එකේ search කරොත් ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් මගේ page එක. page එක like කරන්න. ඒ වගේම මම VR box එකක photo එකක් දාලා තිනවා. ඒ post එක like කරන්න. ඒ post එක share කරන්න. ඒ post එකට comment කරන්න. වැඩිම likes තියෙන comment එකට තමයි Facebook එක හරහා VR box එක මම දෙන්නේ. තව එක VR box එකක් ඉතුරු. ඉතින් ඒක මම දෙන්නේ මගේ Instagram එක හරහා. ඔයාට කරන්න තියෙන්නේ සිංහල tips and review කියලා Instagram එකේ search කරන්න. මාව follow කරන්න. ඒ වගේම මම VR box එකක photo එකක් දාලා තිනවා. ඒ photo එක like කරන්න. ඒ වගේම මේකට comment එකක් දාන්න. ඒ comment සතුටින් වැඩිම likes තියෙන comment එකට තමයි මම තුන්වෙනි VR box එක දෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔහම තමයි VR box තුන මම ඔයාලට giveaway විදිහට දෙන්නේ. ඒ වගේම පල්ලා description එකේ මම Instagram එක, Facebook එකේ links දාලා තියෙනවා. ඒ links use කරලා ඔයාලට ගොඩක් ලේසියෙන්ම ආව හොයාගන්න පුළුවන්. හරියටම ජූලි 22 ඉරිදා සවස 4ට මම YouTube එකෙන් live වෙනවා. කවුද මේ VR box 3 දිනුවේ කියලා ඔයාලට කියන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ ගොඩක් giveaways, ඒ වගේම තාක්ෂණික තොරතුරු ඔයාලට දැනගන්නත් මගේ YouTube එක හරහා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට දැනගන්න share කරන්න. ගිහිල්ලා එන්නම්. නැවතත් හමු වෙමු. ඔබට සුබ දවසක්.